Hello everyone. ආදරණීය දරුවනේ ඔයගලන්ට පොඩි මෙසේජ් එකක් දෙන්න මම කතා කරන්නේ. අපි ඉංග්‍රීසි මාධ්‍ය ගණිතය පටන් ගන්න තියෙනවා හෝමගම් ප්‍රදේශයේ. ඒතර හෝමගම සක්සස් ආයතනයේ තමයි පටන් ගන්න තියෙන්නේ. ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන් අපි සෙනසුරාදා 1:00 3:00 තමයි අපි ක්ලාස් එක තියෙන්නේ grade 6 එක. ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මම කියන්නම් ඔයගලන්ට අපේ ක්ලාස් එකේ කොහොමද වැඩපිළිවෙල සිද්ධ වෙන්නේ කියලා. ඔයගලන්ට මුලින්ම අපි අවශ්‍ය කරන ටියුට් එක දෙනවා ඒ අදාළ පාඩමට. ඊට පස්සේ ඔයගලන්ට මෙමරි ටෙස්ට් එකක් අපිට සති දෙකකට සැරයක් අපි මෙමරි ටෙස්ට් එකක් කරනවා. ඊට අමතරව ඔයගලන්ට පේපර්ස් හම්බ වෙනවා. ඒ වගේ වැඩපිළිවෙලක් යනවා. විශේෂ කාරණයක් කියන්න තියෙනවා. දුර්වල ළමයින්ට අපි විශේෂ අවධානයක් දෙනවා. ඒගොල්ලන්ට තනි අවධානයක් දීලා ඒගොල්ලන්ගේ වැඩ ටික අපි කරලා දෙනවා. ඒ වගේම දරුවනේ අපි දැනට අපේ ඔන්ලයින් grade 10 11 අයට රිවිෂන් ක්ලාස් එකක් යනවා. ඒක ඔන්ලයින් යන්නේ. එතකොට කැමති අයට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔන්ලයින් විදිහට. නොබෝ දිනකින් අපි බලාපොරොත්තු වෙනවා ඒක ෆිසිකල් ක්ලාස් එකක් විදිහට පවත්වන්නත්. එතකොට ඔයගොල්ලන්ට ඒකට සහභාගී වීමේ අවස්ථාව තියෙනවා. ඩිස්ප්ලේ එක යටින් ඔයගොල්ලන්ට අපේ නම්බර් එක දැනගන්න පුළුවන්. ඒකට මැසේජ් එකක් දෙන්න නැත්නම් කෝල් එකක් දෙන්න අපිව සම්බන්ධ කරගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.